හායි ගයිස්, කොහොමද ඔන්න අපි ආවා ගල උඩට. කොහොමද පේන්නේ පෙනිල්ල? අර පේන්නේ පොළොන්නරුව. ඈ ඔය තියෙන වැව් බණ්ඩ එක. මේ තියෙන. මේ කොල්ලෙක් තමයි වෙන්නේ විඩක් කනවා. සංජීව මොකද කියන්න තියෙන්නේ මේ ගැන? ගමන කොහොමද, හොඳයිද? ගමන හොඳ සාර්ථකයි. සාර්ථකයි නේ? අවුලක් නෑ නේ? සුපිරිනේ? සුපිරි. එලකිරි. ආ එහෙනම් එච්චරයි. ඔය මගේ ක්ලාස් එකේ බොක්ක වගේ යාළුවෙක්. තව අපි දෙන්න එක ක්ලාස් එකේ යාළු දෙන්නෙක්. ඔව් මේ තමයි පරාක්‍රම සමුද්‍රය ඔය පේන්නේ හැම තැනම වැව. මේ පල්ලෙහාට ට්‍රැක්ටරයක් තියෙන්නේ අපි ආපු වාහනේ. මේ වටේටම කඳු. අපි ඇවිල්ලා ඉන්නේ ගල උඩටම. ගල උඩ ඉන්නේ. ඔය ඉන්නේ. තනිකර මාරම ලස්සන ලොකේෂන් එකක් තියෙන්නේ. අර ඈත පේනවා දිබුලාගල. දිබුලාගල වැලිකන්ද සිරිපුර දෙහිඅත්තකණ්ඩිය තමයි ඔය පේන්නේ අර ඈත. ඔය. මං හිතා සංජීව ඈ. මං පෙන්නන්නම් තව ගල උඩට ගිහිල්ලා. දැන් තාම ලොකේෂන් එක එහා පැත්තේ පාර පේනවා මෙහාට. අපිට යන්න අමාරු තියෙන තැනක් තමයි මෙතන. අපි ඒ පාරක් ගිහිල්ලා බලමු ඔය පේන්නේ. සම්පූර්ණ වැව. පාරම ලස්සනක්. එහෙනම් සියලු දෙනාටම ජයෙන් ජය වේවා. එහෙනම් ඔක්කොටම සරණයි.